යෝ යෝ මොකෝ වෙන්නේ ලොකු ඩක් back to the game සුද්දා. ඔන්න ආයෙත් ආව අලුත් අලුත් වීඩියෝ එකක් අරන්. අද කතා කරන්න යන්නේ අපි අප්කමින් එන බන්ඩල් ටිකක් ගැන. අනිවාර්යෙන්ම එනවා මේ බන්ඩල් කියලා ගරින එක මට කෝල් එකක් දීලාම කිව්වා මචං. අපි ඉතින් වැඩි කතාවක් නැතුව යමු බන්ඩල් ටික බලන්න. මා ඊට කලින් සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා කරලා දාන්න. ගරින එක අපිට මුලින්ම දෙන බන්ඩල් එක තමයි බං අපි හැමෝම ආස ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක. පේනවනේ ඉතින් ගැම්මටම ගැම්ම සුපිරි ඇඟක් තියෙන සික්ස් පැක් බේරන මචං ගෝල්ඩන් එකෙන් ඇනිමේෂන් යන සුපිරිම ඇඟක් තියෙන බන්ඩල් එක තමයි අපිට මචං දෙන්නේ. මේක අනිවාර්යෙන්ම රිටර්න් කරනවා මචං. මේකත් එක්ක තව ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් කිහිපයක් මෙයි මචං. හරිද? මේක මචං මාර්තු 4 එනවා කියලා අනිවාර්යෙන්ම ෂුවර් මාර්තු 4 එනවා කියලා තමයි ගොඩක් යන්නේ කතාව මචං. අනිවාර්යෙන් මෙයි කියලා මටත් හිතෙනවා. මේක අවුරුදු දෙකකින් විතර රිටර්න් කරෙත් නෑ. ඉතින් කට්ටිය රෙඩි වෙන්න දැම්ම වීක්ලි ගහලා ටොප් අප් ගහලා හරිද මන්ත්ලි දාලා රෙඩි වෙන්න ජෙම් එකතු කරලා ඩයමන්ඩ් එකතු කරලා මේ බන්ඩල් එක ගන්න මචං. සුපිරිම සුපිරි බන්ඩල් එකක් ඔයාලට පේනවා ගැම්මෙන්ම. එතකොට අපි දෙවැනියට කතා කරන්න යන බන්ඩල් එකත් මචං හෙනම හෙන සුපිරි බන්ඩල් දෙකක් තමයි කතා කරන්නේ. ෆීමේල් එකයි මේල් බන්ඩල් එකයි. මේක වෙන මොකුත්ම නෙමෙයි මචං අපේ හෝලි ඉවෙන්ට් එකට දෙන්න තියෙන බන්ඩල් දෙක තමයි. අපි වැඩි කතාවක් නැතුව ඒකත් බලන්න යමු. මෙන්න මේ විදිහට අපේ හෝලි ඉවෙන්ට් එකට අපිට කොලින්ම දෙනවා ෆීමේල් බන්ඩල් එක ඔයාලට පේනවා. මේක නම් ෆ්‍රී දෙනවත් කියලා කියනවා. හරියටම ෂුවර් නෑ. හැබැයි මේ බන්ඩල් එක එනවා. පට්ටම ලස්සන බන්ඩල් එකක් ඔයාලට පේනවා. ඒ වගේම අපි කතා කරමු මේකේ මේල් බන්ඩල් එක. මෙන්න මේක සරම මචං කැහපොට ගහගෙන චරිත වගේ ඉන්න ඔයාලට පේනවා තනිකර. මේක එනවා අනිවාර්යයෙන්ම ෂුවර් මචං. කට්ටිය ජෙම් ටික රෙඩි කරලා තියාගන්න. ඉතින් සුපිරිම බන්ඩල් එකක් ඒකත්. සරම කැහපොට ගහගෙන අතරට ගියේ මචං කිල් දාන්න තමයි තියෙන්නේ. ඉතින් අපි තුන්වෙනියට කතා කරන බන්ඩල් එක මෙන්න මේක සුපිරිම සුපිරි ජගුවර් බන්ඩල් එක මචං. කෙලින්ම DJ Alok එක්ක එන සුපිරිම බන්ඩල් එක සුපිරිම ඉවෙන්ට් එක මචං. ඔයාලට පේනවා පට්ටම ජාති මචං. හරිද? ඒක ඇඟ දාලා මචං ලයින් බන්ඩල් එක මේකත් එනවා මචං අනිවාර්යයෙන්ම. මේක මාර්තු මාසෙ 38 එයි. ඒකෙම ෆීමේල් බන්ඩල් එකක් තියෙනවා ඔයාලට පේනවා. ඒකත් පට්ටම වාසි බන්ඩල් එක. මේකත් එනවා මචං. කට්ටිය රෙඩි වෙලා ජෙම් එකතු කරලා තියාගන්න. ඉතින් සුපිරිම බන්ඩල් මචං ගරීනා අපිට දෙනවා. සුපිරිම සුපිරි වාසි ගොඩක් එක්ක මචං එනවා. අනිවාර්යයෙන්ම මේ බන්ඩල් ටික එනවා කියලා මට ගරීනා මචං කෝල් එකක් දීලාමයි කිව්වේ. ඉතින් රෙඩි වෙන්න කට්ටිය මචං ආතල් එකේ මචං බන්ඩල් ටික අරගන්න. අපි හතරවෙනියට කතා කරන සුපිරිම සුපිරි බන්ඩල් එක මොකද්ද ඔයාලා හිතන්නේ? ඒ බන්ඩල් එක තමයි යාළුවනේ අපේ මේ මාර්තු වල බූයා පාස් එක. අපි යමු ඒකත් බලන්න. සුපිරිම සුපිරි බන්ඩල් එකක් ඔයාලට පේනවා. ඒකේ මාස් එක නම් පට්ටම ජාති මචං. හරිද? ගෝල්ඩන් මචං වොලාජ් මොකද්ද මන්ද මචං තියෙන්නේ. හරිද? කියවෙන්නෙත් නෑ. ඒක සුපිරිම බන්ඩල් එකක් මචං. මේකත් අපේ මාර්තු වෙන එක ඉතින් හැමෝම දන්නවා. හරිද? මේකත් මම දැම්ම මේකට මචං අනිවාර්යයෙන්ම කට්ටිය මේ බූයා පාස් එක නම් දාගන්න. ඉතින් සුපිරිම බන්ඩල් එකක් මචං. ඒකේ පේනවනේ මාස් එක පට්ටම ජාති. හරි සුපිරිම බන්ඩල් මචං එකක් ඒකත්. අපි ඊට පස්සේ පස්වෙනියට කතා කරමු මචං මොකද්ද අපිට එන බන්ඩල් එක කියලා මචං. මේක සුපිරිම සුපිරි බන්ඩල් එකක් තමයි. ඉතින් ගොඩක් අය කියපු ගොඩක් TikTok හැදුණු බන්ඩල් එක මොකොත්ම නෙමෙයි මචං. ජෝකර් එකේ අලුත් බන්ඩල් එක මෙන්න මේක මචං. පට්ටම ජාතියක මූණත් වලට වෙනවා කොණ්ඩෙත් වාසි මචං. මේකේ පරණ බන්ඩල් එකකුත් තිබ්බා. කොහොම හරි මචං මේ අලුත් බන්ඩල් එකේ ඒකටම වෙනස් පාටක් දාලා දීලා තියෙන්නේ. ඉතින් මේකත් ගන්න කට්ටිය සුපිරිම සුපිරි බන්ඩල් එකක්. ඉතින් මචං ජෙම් එකතු කරලා කොහොමත් ගන්න මචං සුපිරිම සුපිරි වාසි ගොඩයි. අපි එහෙනම් අපේ ලිස්ට් එකේ අන්තිමේටම කතා කරන බන්ඩල් එක මචං වෙන මොකුත් නෙමෙයි මචං. මෙන්න මේක ෆ්‍රී ෆයර් එකේ ෆ්‍රේම් එකෙත් අපිට පේන්නම තියෙනවා. මෙන්න මේ මිස්ට්‍රි ෂොප් එක එනවා කියලා කියලා තියෙනවා අපේ සර්වර් එකටත්. මෙන්න මේ බන්ඩල් එක තමයි මචං අන්තිම බන්ඩල් එක. මේකත් අනිවාර්යයෙන්ම එනවා කියලා ෂුවර් මචං 100%ක්ම. මේ බන්ඩල් එකත් මචං ගන්න පුළුවන් කට්ටිය එහෙනම් ජෙම් රෙඩි කරලා සූදානම් වෙලා ඉන්න. මේ බන්ඩල් මචං 6 අනිවාර්යයෙන්ම එනවා. එහෙනම් පට්ටම වාසි බන්ඩල් සෙට් එකක් අරන් අද ආවා මේ 100%ක්ම ෂුවර් එනවා කියලා යාළුවනේ. එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් තියන්න. එහෙනම් මං ගියා බයි.